හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. අයිබෝන් යාළුවනේ 86 වෙනි පාඩම. lesson number 86. අද පාඩමින් මම ඔයාලට අරගෙන ආවේ තවත් වාක්‍ය රටාවක්. මේ තමයි afraid of. afraid of කියන්නේ යාළුවනේ බයයි. හොඳයි. එහෙමනම් අපි අද බලමු යම්කිසි දෙයකට අපි බයයි කියන්නේ කොහොමද කියලා. මාව subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. හරියටම ඉංග්‍රීසි සරලව ඉගෙන ගන්න. හොඳයි යාළුවනේ මේ afraid කියන්නේ බයයි. එතකොට අපි යම්කිසි දෙයක් කරන්න බයයි නම් අපි කියනවා afraid of. afraid of. afraid of. කන්න බයයි. afraid of eating. යන්න බයයි. going of eating. afraid of eating. going afraid of going. මෙහෙම නැත්නම් අපි කියමු දැන් මෙතන තියෙනවා වගේ පීනන්න බයයි. afraid of swimming. හොඳයි. අපි බලමු එහෙනම් කොහොමද මේ විදිහට අපි වාක්‍යයක් සකස් කරගන්නේ කියන්නේ. I am afraid of swimming in the sea. I am afraid. දැන් කවුද මෙතන බය? මම afraid of swimming in the sea. එතකොට කොහොමද අපි ඒක කියන්නේ? මම මුහුදේ නාන්න බයයි. I am afraid of swimming in the sea. ඊළඟ වාක්‍යය බලමු. මම නැවේ යන්න බයයි. මොනවටද බය? නැවේ යන්න. going in the ship. going. go කියන්නේ යනවා. going කියන්නේ going කියන වචනේ තමයි අපි දෙන්නේ පාවිච්චි කරන්නේ. verb එකේ ing form එක. I am afraid of going in a ship. මම නැවේ යන්න බයයි. හොඳයි යාළුවනේ අපි බලමු එහෙනම් මේකේ structure එක, view එක. මේ වාක්‍ය රටාව සකස් වෙලා තියෙන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලා අපි පාවිච්චි කරන යාළුවනේ මෙතන මේ ක්‍රියාව කරන්න බය කවුද? කර්තෘ, subject එක. subject එක ඊළඟට අපි කතා කරලා තියෙනවා වගේ be verb එක. am, is, are, was කියන helping verb මෙතනදී යෙදෙනවා. ඒ දෙන subject එක අනුව. ඊළඟට තමයි අපේ විශේෂ කොටස afraid of. afraid of. මේ වාක්‍ය රටාවට විශේෂ වෙච්ච කොටස තමයි afraid of. ඊළඟට ක්‍රියාපදය ing form එක සමග. ing. ක්‍රියාපදය ing form එක අපි මෙතන කියනවා present participle form එක. අපි බලමු වාක්‍ය කොහොමද සකස් වෙලා තියෙන්නේ කියලා. he is කියන be verb එක වර්තමාන කාලයේ එක වචනේ be verb එක afraid of අන අපේ විශේෂ කොටස pattern එකේ eating sugar. eat plus ing. eat එකට ing එකතු වෙලා. එතකොට eating sugar. eating sugar කියන්නේ සීනි කනවා. අන වාක්‍යයේ තේරුම තමයි he is afraid of eating sugar කියන වාක්‍යයේ තේරුම වෙන්නේ. එතකොට යාළුවනේ ඔහු සීනි කන්න බයයි. මම හිත සමහර විට දියවැඩියා වෙත්. ඔහු සීනි කන්න බයයි. හොඳයි. එහෙමනම් අපි තව වාක්‍ය කිහිපයක් අද ඉගෙන ගනිමු. afraid of කියන pattern එකේ. Nimal was afraid of sitting for the examination. ඔන්න දැන් ක්‍රියාව තමයි sitting for the examination. examination කියන්නේ පරීක්ෂණය, විභාගය. sit අපි කියනවා sit. විභාගයකට සූදානම්. විභාගයකට පෙනී සිටිනවට අපි කියනවා sit for the examination. මෙතන අපි ing භාවිතා කරලා තියෙනවා afraid of සමග afraid of කියනකොට ing form එක පාවිච්චි කරලා තියෙනවා. Nimal was afraid of sitting for the examination. දැන් මෙතනද අපි භාවිතා කරලා තියෙන යාළුවනේ was. was කියන්නේ එතකොට අතීත කාල ක්‍රියාපදය. be form එකේ be verb එකේ අතීත කාලයේ එක වචනය තමයි was. Nimal was afraid of sitting for the examination. නිමල් විභාගයට ලියන්න බයෙන් හිටියා. කලින් අතීතයේදී ඔහු බයෙන් හිටිය විභාගෙ ලියන්න. ඒතර කොහොමද අපි මේ වාක්‍ය කියන්නේ? Nimal was afraid of sitting for the examination. දයාලුවනේ අපි යමු බලන්න ඊළඟ වාක්‍ය. Kamal is afraid of speaking at meeting. speak කියන්නේ කතා කරනවා. ඒ කියනවා මෙයාට මොනවද? මීටින් වල කතා කරන අපි කියනවා public speaking. දැන් රැස්වීම වල කතා කරනවා. මේ විදිහට රැස්වීම කතා කරන්න කමල් බයයි. කොහොමද අපි කියන්නේ මේක? Kamal is afraid of speaking at meeting. Kamal රැස්වීම වල කතා කරන්න බයයි. Kamal is afraid of
speaking at meetings. අපි තවත් වාක්‍යයක් බලමු. අපි ඉස්සර හරි බයයි මේ ප්‍රින්සිපල්ට කතා කරන්න. විදුහල්පතිතුමාට කතා කරන්න හරි බයයි. කොහොමද අපි මේක කියන්නේ? We were afraid. We were. ඇයි මෙතන යාළුවනේ were පාවිච්චි කරන්නේ? අපි අතීත කාල බහුවචන be verb එක ලෙස මෙතන were පාවිච්චි කරනවා. එතකොට අපි කියනවා subject එක තමයි මෙතන යොදාගෙන තියෙන්නේ we were afraid of කියන්නේ බයයි. මොනවටද බය? talking to principal. principalට කතා කරන්න බයෙන්. principalට කතා කරන්න බයයි. කොහොමද අපි මේක අතීත කාලයේ විදිහට දාන්නේ? We were afraid of talking to principal. අපි විදුහල්පතිතුමාට කතා කරන්න බයෙන් හිටියා. හොඳයි යාළුවනේ. එහෙනම් අද වීඩියෝ එක තුලින් අපි කතා කරා තවත් අලුත් වාක්‍ය රටාවක්, අලුත් වාක්‍ය පැටර්න් එකක් afraid of. යම් කිසි දෙයකට බයෙන් ඉන්නවා. බයෙන් හිටියා. කොහොමද අපි ඒකට කියන්නේ? subject එක. එහෙම නැත්නම් ඒ වාක්‍යයට මේ be verb එකත් එක්ක afraid of එකතු කරලා ing form එක දාන්න. එහෙමනම් තවත් අලුත් වාක්‍ය රටාවකින් අපි නැවත හමු වෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් හරියටම සරලව මුල සිට ඉංග්‍රීසි ඉගෙන ගන්න මාත් එක්ක එකතු වෙන්න. Thank you.